සුබ දවසක්. අද දවසේදී මම සූදානම් වෙලා ඉන්නවා Gmail account එකකට අදාළව පොඩි වෙනස්කම්. හැබැයි වැදගත් වෙන වෙනස්කම් කිහිපයක් කොහොමද කරගන්නේ කියලා පැහැදිලි කරන්නට. අපි බලමු මුලින්ම කොහොමද අපේ Gmail එකට අදාළව පින්තූරයක් යොදාගන්නේ කියලා. එහෙම නැත්නම් අපේ Gmail account එකේ profile picture එක වෙනස් කරන්නේ කොහොමද කියලා බලමු. දැනට අපි ඕනෑම අවස්ථාවකදී මුලින්ම Gmail account එකක් හැදුවොත් ඒ හදපු නමට අදාළව පළවෙනියටම තියෙන අකුරෙන් තමයි ඔටෝමැටික්ම ඒකේ පින්තූරයක් හැටියට හැදෙන්නේ. හඳුනා ගැනීමේ මාධ්‍යයක් හැටියට. මෙන්න මේක හරහා අපිට පුළුවන්කම තියෙනවා කැමති පින්තූරයක් යොදාගෙන අපේ profile picture එක වෙනස් කරගන්න. මුලින්ම අපි කරන්න ඕනේ මෙන්න මේ විදිහට අපිට ලැබෙන profile picture එක ක්ලික් කරන එක. ඊට පස්සේ ඔයාලට දකින්න පුළුවන් මෙන්න මේ ළඟම ආසන්නයේම තියෙන පුංචි කැමරාවක පින්තූරයක්. මෙන්න මේ කැමරාව පින්තූරය ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහේ දසුණක් ඔබට ලැබෙනවා. මෙතන select profile photo කියන එක යටතේ කොටස් දෙකක් තියෙනවා. uploaded photo, your photo කියලා. your photo එක යටතේ තියෙන අපි මේ වෙනකොට මේකට ඇතුළත් කරලා තියෙන පින්තූර. upload photo වලට ගියොත් upload photo හරහා අපිට select a photo from your computer කියන තැනදී අපේ computer එකේ අපි save කරලා තියෙන මොකක් හෝ photo එකක් මේකට යොදා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒකකින් තමයි select photo from computer කියන එක ක්ලික් කරාට පස්සේ මේ විදිහට අපි ළඟ තියෙන සටහනෙන් පින්තූරයක් මේ විදිහට මම තෝර ගන්නවා. ඊට පස්සේ open කරනවා. ඊළඟට මේ පින්තූරේ මේ විදිහට මෙතන සටහන් වෙලා පෙන්නනවා. මෙන්න මේ කොටුව ආශ්‍රය කරගෙන අපිට පින්තූරයේ අවශ්‍ය කොටස තෝරා ගැනීමක් සිද්ධ කරන්න පුළුවන්. ඒ කොටස තමයි අපේ profile picture එක හැටියට එන්නේ. අපිට ඕනනම් ප්‍රමාණයෙන් විශාල කරගන්නත් පුළුවන්කම තියෙනවා සීමාවකට. මේ විදිහට අපි අවදාළ සැකසීම් කරාට පස්සේ අපිට පුළුවන්කම තියෙනවා මෙන්න මෙතන set as profile photo කියන එක හරහා ක්ලික් කරගන්න. මේ විදිහට ක්ලික් කරාට පස්සේ මේ පින්තූරය අපේ profile picture එක බවට පරිවර්තනය වෙනවා. හැබැයි මේ ඉන්න වෙලාවෙම මේ වෙලාවේ settings වෙනස් කරා නම් අපිට ඒ settings මේ වෙලාවෙම බලන්න විදිහක් නැහැ. එහෙම කරනවා නම් එක්කෝ අපි මේ Gmail account එක close කරලා ආයෙ open කරන්න ඕනේ. එහෙම නැත්නම් මම අලුත් tab එකක් open කරලා ඔයාලට පෙන්නන්නම් මොකද වෙලා තියෙන settings වෙනස්කම් කියලා. දැන් අපි අලුත් tab එකක් open කරපු හින්දා තමයි මේ settings වෙනස් කරලා පෙන්නුවේ. අපි මුලින් හිටපු අවස්ථාවේදී එතන ඉඳලම settings වෙනස් කරා නම් ඒ වෙලෙම අපිට පෙන්වන්නේ නැහැ. අපි මෙතනින් close කරලා ආයෙ open කරනකොට අලුත් පින්තූරෙත් එක්ක අපිට Gmail open කරගන්න පුළුවන්කම තියෙනවා. හරි අපි දැන් අපේ Gmail account එකට යමු වෙමු. මේ විදිහට මම ක්ලික් කරාම අපිට Gmail account එකට යමු වෙන්න පුළුවන්කම තියෙනවා. හරි. මේ Gmail account එකේ මේ පසුබිම සුදු පාටින් තියෙන එක අපිට වෙනස් කරන්න පුළුවන්. අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. මේ තියෙන settings වලට අදාළව තියෙන සංකේතය අපි මේ විදිහට මේ ක්ලික් කරාට පස්සේ මේකේ ගොඩාක් settings අපිට ලබා ගන්න පුළුවන්කම තියෙනවා. අපි all settings select all settings කියන එක ක්ලික් කරමු. මෙතනදී පැහැදිලිව ඔයාලට ලබා ගන්න පුළුවන්කමක් තියෙනවා. නමුත් අපි all settings වලට ගිහිල්ලා පිළිවෙලට ගන්නෙ කොහොමද කියලා බලමු. අපි පසුබිමයි වෙනස් කරන්න යන්නේ. මෙතන ඔබට පේන දිනවා advanced offline themes කියලා කොටස් තුනක් පහළින් මේ themes කියන එක මේ විදිහට ක්ලික් කරාට පස්සේ set themes කියලා ආයේ මේ විදිහේ බටන් එකක් එනවා. set themes කියන බටන් එක මෙහෙම ක්ලික් කරාට පස්සේ ලස්සන පසුබිම් විශාල ප්‍රමාණයක් මෙතන දකින්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම සාමාන්‍යයෙන් තියෙන default එක මේ තියෙන සාමාන්‍ය පසුබිම ඒ ඇරුණාම අපිට ඕන වර්ණවත්ව පසුබිම යොදා ගන්නත් පුළුවන්කම තියෙනවා. මේ විදිහට විවිධ
කාටුන් රූපරාමු වගේ දේවලුත් දකින්න පුළුවන්කම තියෙනවා. අපිට තියෙන්නේ කැමති ලස්සන එකක් තෝරලා සේව් කරන්න විතරයි. මම මෙතනින් පින්තූරය මේ විදිහට තෝරගන්නවා. මෙන්න මේ පින්තූරය මේ විදිහට ක්ලික් කරලා පෙන්නනවා අපිට පසුබිමේ කොයි විදිහට දෙන්නේ කියලා. අවශ්‍යතාවයක් තියෙනවා නම් අපිට වෙනස් කරගන්න පුළුවන්කමක් තියෙනවා පින්තූරේ. මේක හොඳයි කියලා හිතනවා නම් මේ විදිහට පසුබිමට ආවට පස්සේ අපිට පුළුවන්කම තියෙනවා මේ විදිහට සේව් කියන බටන් එක ක්ලික් කරන්න. මේ බලන්න දැන් ඉතාමත් ලස්සන පසුබිමක් එක්ක අපිට මේ විදිහට විස්තර දැක ගන්න හැකියාව තියෙනවා. අපි දැන් බලමු කොහොමද අපේ Gmail account එකේ භාෂාව වෙනස් කරගන්නේ කියලා. මේක බොහොම ප්‍රයෝජනවත් වෙනවා. සමහරක් කට්ටියට මේ ඉංග්‍රීසි වචන වලින් කියන දේවල් තේරුම් ගන්න අපහසුතාවය හින්දා එයාලට අවස්ථාවක් තිබුණොත් මේ විදිහට වෙනස්කම් කරගන්න භාෂාව ඒක පහසු වෙනවා. හැබැයි සමහරක් අය ඉන්නවා සිංහල භාෂාවෙන් මේක ඇවිල්ලා තිබුණොත් මේ විස්තර සටහන් සිංහල භාෂාවේ භාවිතා වෙන වචන අපිට හුරු පුරුදු නැති හින්දා ඒ වචන වලින් කියන අර්ථය පැහැදිලිව දැනෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒකින්ද ඔබට අවස්ථාවක් තියෙනවා මේ settings වලින් පස්සේ අවශ්‍ය නම් ඉංග්‍රීසියට පරිවර්තනය කරගන්නත් අවශ්‍ය නම් සිංහල වලට පරිවර්තනය කරගන්නත්. අපි බලමු කොහොමද මේ settings set කරන්නේ කියලා. අර විදිහටම තමයි settings කියන මේ icon එක ක්ලික් කරාට පස්සේ see all settings කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔබට මේ general කියන එක ක්ලික් කරාම මුලින්ම ලැබෙන්නේ සාමාන්‍ය general කියන එකම තමයි. general කියන එක යටතේ මුලින්ම තියෙන language කියලා. language එකේ දැනට මගේ තියෙන English US ඒකයි මේ ඉංග්‍රීසියෙන් සටහන් වෙලා තියෙන්නේ. අපිට අවශ්‍ය භාෂාව මෙතනින් තෝරගන්න පුළුවන්. මෙන්න මේ හිස හරහා පහළට ගියොත් tamil සිංහල ඕනම භාෂාවක් තෝරගන්න පුළුවන්. මේ tamil කියලා tamil දෙමළෙන්ම සටහන් කරලා තියෙනවා. මෙතන සිංහල කියලා සිංහලෙන්ම සටහන් කරලා තියෙනවා. අපිට සිංහල භාෂාව නම් ඕනේ. මේ විදිහට සිංහල කියන එක ක්ලික් කරනවා. හැබැයි ක්ලික් කරපු සැනින් මේක මේ විදිහට මාරු වෙන්නේ නැහැ. මෙතන පහළටම ගියාම ඔබට දකින්න ලැබෙනවා save changes කියලා බටන් එකක්. මෙන්න මේ බටන් එක ක්ලික් කරාට පස්සේ ඔටෝමැටික්ම අපේ භාෂාව අදාළ විදිහට මෙන්න මෙහෙම පරිවර්තනය වෙනවා. දැන් ඔයාලට දකින්න පුළුවන් මේ හැම සටහනක්ම සිංහලෙන් තියෙනවා. ඒ වගේම මේ හැම විස්තරයක්ම රචනා කරන්න එන ලිපි, තරු ලකුණු යෙදු මේ හැම දෙයක්ම සිංහලෙන් පැහැදිලිව දකින්න ලැබෙනවා. ඒ විතරක්ම නෙමෙයි ඔන්න අපි settings වලට ගියොත් චුට්ටක් සියලුම සැකසුම් බලන්න කියලා පරිවර්තනය වෙලා තිනවා. ඒ වගේම ඒකේ ඇතුළත් ක්‍රියාත්මක වෙන දේවල් අපි බලමු. මේ හැම දෙයක්ම සිංහලයට පරිවර්තනය වෙලා තියෙනවා. ඉතින් පහසුයි තේරුම් ගන්න අමාරු අවස්ථාවලදී තේරුම් ගන්න පුළුවන්කම ලැබෙනවා මේ විදිහට භාෂාව වෙනස් කරාම. දැන් මම ඊටාම වැදගත් ගොඩක් අයට උවමනා වෙන settings එකක් ගැන තමයි කියලා දෙන්න යන්නේ. අපි බලමු මොකක්ද ඒ කියලා. මේ settings යටතේ තියෙනවා accounts and import කියලා කොටසක්. මේ කොටස ක්ලික් කරාට පස්සේ අපිට එනවා change account settings කියලා. ඒ යටතේ තියෙනවා change password කියලා. අපි change password කොහොමද කරන්නේ කියලා තමයි දැන් බලන්න යන්නේ. change password එක මෙන්න මේ විදිහට ක්ලික් කරනවා. එතකොට අපිට මේ විදිහේ සටහනක් එනවා. එහෙම එන්නේ අපි මේ වෙනස් කරන්න සූදානම් වෙන account එක අපේමද කියලා මුලින්ම බලා ගන්න අවශ්‍යතාවයක් වෙන හින්දා වෙන කෙනෙක්ට අපේ account එකක් මේ විදිහට password එක මාරු කරන්න අවකාශය නැහැ. අපේ පරණ password එක දන්නේ නැත්තම්. ඒකින්ද අපි මුලින්ම අපේ පරණ password එක මෙතන සටහන් කරන්න ඕනේ. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ අපිට පරණ පාස්වර්ඩ් එක මතක නැත්නම් මෙන්න මේ forget password හරහා ගියාට පස්සේ ඊළඟට අපෙන් අහනවා අපේ ටෙලිෆෝන් නම්බර් එක අපි සටහන් කරලා දුන්නා මුලින්ම අපේ Gmail account එක හදනකොට ටෙලිෆෝන් නම්බර් එකක් ඒ ටෙලිෆෝන් නම්බර් එක හරහා මැසේජ් එකක් එවන්නද එහෙම නැත්නම් කෝල් එකක් එවන්නද කියලා අහනවා ඊට පස්සේ අපි මැසේජ් කියන එක ක්ලික් කරොත් අපිට එනවා G අකුරත් එක්ක ඉලක්කම් 6ක පුංචි පාස්වර්ඩ් එකක් ඒක හරහා අපිට ෆෝන් ඒ පාස්වර්ඩ් එක මෙතන සටහන් කරලා ඒ හරහා අපිට පුළුවන්කම ලැබෙනවා తాවකාලිකව අපේ Gmail account එකට log වෙන්න ඊට පස්සේ අපිට පුළුවන්
settings හරහා මේ විදිහට අපේ password එක වෙනස් කරගන්න. ඒ විදිහට password එක වෙනස් කරගෙන මතක හිටින password එකක් ශක්තිමත් password එකක් අපිට මේ විදිහට යොදලා ඒක පුළුවන් ඉදිරියට අපේ Gmail account එක භාවිතයට පාවිච්චි කරන්න. අපි මේ විදිහට password එක සටහන් කරලා next කියන අවස්ථාව මේ විදිහට අපිට password එක වෙනස් කරන්න අවස්ථාව ලැබෙනවා. අපි අලුත් password එක මෙතන සටහන් කරන්න ඕනේ. මේ විදිහට මම අලුත් password එකක් දෙනවා. ඊළඟට confirm කරන්න මේ password එක නැවත මෙතන සටහන් කරන්න ඕනේ. මේකම මම කියන්න මෙතන සටහන් කරලා තියෙනවා strong ශක්තිමත් password එකක් දෙන්න කියනවා. හැබැයි ඒ වගේම මතක තියාගන්න පුළුවන් password එකකුත් දෙන නිරන්තරයෙන් password එක මාරු කරන එක නම් එච්චර නුවණට හුරු කාර්යයක් නෙවෙයි. එතකොට අපි පාවිච්චි කරනකොට මේකේ ඉංග්‍රීසි අකුරු, ඒ වගේම ඉලක්කම්, සංකේත වගේ දේවල් භාවිතා කරලා password එක නිර්මාණය කරන්න. ඒ වගේම අඩුම තරමේ ඉලක්කම් 8කට වඩා ඉලක්කම් කියන්නේ සංකේතයන් 8කට වඩා මෙහි සටහන් කරන්න. විශේෂයෙන්ම අවධානය යොමු කරන්න ඔබ උපන්දින ඔබේ නම, ඔබේ ටෙලිෆෝන් අංකය, ඔබේ ඩෙන්ටිටි කාඩ් නම්බරය වගේ දේවල් නිරන්තරයෙන් අපි අවධානයට යොමු කරන ශේත්‍රයන් වලින් මේ පාස්වර්ඩ් එක සකස් කරන්න සූදානම් කරන්න එපා. ඒක ඔබටම සමහරක් විට අවාසිදායක තත්වයක් වෙන හින්දා මේ විදිහට අපි පාස්වර්ඩ් එක සකස් කරගෙන ඉවර වෙලා change password කියන එක ක්ලික් කරනවා. මෙතන මට මැසේජ් එකක් එනවා මම දාපු පාස්වර්ඩ් දෙක සම්බන්ධයෙන් මීට කලින් පාවිච්චි කරපු password එකමයි කියලා. ඒකින්ද මම පොඩි වෙනසක් කරනවා. මේ විදිහට අපි සමහරක් වෙලාවට password එක නොගැලපුණොත් එහෙම නැත්නම් මේ විදිහට කලින් භාවිතා කරපු password එහෙම පාවිච්චි කරොත් එයාලගේ මේ විදිහට message එකක් එනවා. ඒකින්ද අපිට පහසුව තියෙනවා සාර්ථකව password එකක් යොදා ගන්න. මේ විදිහට ඔන්න දැන් අපිට හැකියාව තියෙනවා අපි අලුතින් password එකක් යොදාගත්තා. ඒ අලුත් password එක හරහා මේ විදිහට log වෙන්න. ඊට පස්සේ මේ විදිහට අපිට එනවා මේ password එක save කරලා තියාගන්න ඕනේද එහෙම කියලා. අපිට එහෙම අවශ්‍ය නැත්නම් never කියලා සටහන් කරන්න පුළුවන්. අවශ්‍ය නම් save කියලා සටහන් කරන්න පුළුවන්. එතකොට වෙන්නේ මේක අපි ඕනම වෙලාවක අපේ මේ කම්පියුටරේ හරහා automatically මේකට log වෙන්න පුළුවන් password එකකින් තොරව. දැන් අපිට පුළුවන් අපේ අලුත් password එක හරහා අපේ email එකට log වෙන්න. ඉතින් අපි අද දවසේදී Gmail account එකකට background පින්තූරයක් එහෙම නැත්නම් themes එකක් දාගන්නේ කොහොමද, profile picture එක වෙනස් කරන්නේ කොහොමද, අපේ language එක වෙනස් කරන්නේ කොහොමද, ඊළඟට කොහොමද password එකක් වෙනස් කරන්නේ කියන එක පිළිබඳව අපි අවබෝධයක් ලබා ගත්තා. ඉතින් ඊළඟ දවසෙත් අපි තවත් අලුත් දෙයක් පිළිබඳව දැනගන්න බලාපොරොත්තු වෙමින් හමු වෙමු. ඔබ සියලු දෙනාටම සුබ දවසක්.